Aibuan Yalvani, welcome back to Kalyanijayalat's Twin Kingdom channel. Today I would like to share with you how to make a bra cut saree blouse block for size 34. ඉතින් මේ වීඩියෝ එකෙන් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ පපුවට 34ක් තියෙන කෙනෙකුට bra cut saree blouse එකේ block එක කොහොමද පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා පපුව 34ක් තියෙන කෙනෙකුට bra cut saree blouse එකේ block එක පහසුවෙන් නිර්මාණය කරගන්න. ඉතින් මේක පතුරුමක් නැතිව රෙද්ද මත උනත් ඔයාලට පහසුවෙන් නිර්මාණය කරගන්න පුළුවන්. හැබැයි මුලින්ම ඔයාලා මේ කොලයක් මත මේ විදිහට පුරුදු වෙලා ඊට පස්සේ රෙද්ද මත කපා ගත්තොත් ඔයාලට වඩාත් පැහැදිලිව මේක කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ සඳහා අරගෙන තියෙන මිමි මම මෙතන දාලා තියෙනවා. ඉතින් තවමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්න අමතක කරන්න එපා. like කරන්න, share කරන්න වෙනද වගේම comments කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි බලමු අපේ blog එක කොහොමද අපි හදාගන්නේ කියලා. ඉතින් උරහිස මේ විදිහට දෙකට බෙදාගෙන මේ තිරස් රේඛාව මත අපි ලකුණු කරගමු. දැන් මම මේ අඟල් 7 14 දෙකට බෙදාගෙන අඟල් 7 මේ විතර ලකුණු කරගන්නවා. ඊට පස්සේ කරපල්ලට මම අඟල් 2යි 4න් 3ක් ලකුණු කරගන්නවා. දැන් උරහිසේ හැඩය සඳහා අඟලක් පහළට දාගෙන ඔයාලට පුළුවන් මේ විදිහට උරහිසේ හැඩය නිර්මාණය කරගන්න. කර ගැඹුරට ඔයාලට ගන්න පුළුවන් අඟල් 4ක්, අඟල් 3ක්, අඟල් 5ක් ඔයාලට කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. මොකද මේක high neck blouse එකක් නිසා. දැන් අපි අත්කට නිර්මාණය කරනකොට අඟල් 7ක් පහළට මේ විදිහට දාලා එතෙන් සිට නැවත තිරස් රේඛාවක් ඇඳගෙන ඒ තිරස් රේඛාව මත ඔයාලගේ පපුවට හරස් මිම්ම 4ට බෙදාගෙන ඒකට අඟල් භාගයක් එකතු කරගෙන මේ රේඛාව මත ලකුණු කරගන්න. ඉතින් මම මේ විදිහට අපබස් කියලා ලියා ගන්නවා. ඊට පස්සේ අපි මේක 4ට බෙදාගෙන මේ ලැබෙන ගාන අඟල් 8මාර මම මේ විදිහට ලකුණු කරගන්නවා මගේ මේ තිරස් රේඛාව මත. දැන් මම මේ අත්කටේ හැඩය සඳහා අඟල් 4න් 3ක් ඉහළට උස්සලා ඒ වගේම අත්කටේ ගැඹුර අපිට අවශ්‍ය නිසා මේ විදිහට අඟල් භාගයක් ලකුණු කරගෙන අත්කටේ හැඩය නිර්මාණය කරගන්නවා. දැන් ඔයාලට පුළුවන් උරහිසේ සිට අපේ බස් පොයින්ට් එක දක්වා මිම්ම අරගෙන එතන අංශයක් ලකුණු කරගෙන එතෙන් සිට නැවත තිරස් රේඛාවක් ඇඳගෙන ඒ රේඛාව මත පපුවට මිම්ම 4ට බෙදාගෙන ඒකට අඟල් භාගයක් එකතු කරගෙන මේ විදිහට ලකුණු කරගන්න. ඉතින් පපුවට මිම්ම අඟල් 34යි. ඒක 4ට බෙදාගෙන අඟල් භාගයක් එකතු කරගෙන ගත්ත මිම්ම අපි මේ විදිහට අඟල් 9 මේ රේඛාව මත ලකුණු කරගමු. දැන් ඔයාලට පුළුවන් උරහිසේ සිට පපුව යට මිම්ම ඒ කියන්නේ අපේ under the bra එකේ උස මේ විදිහට ලකුණු කරගන්න අඟල් 13මාරක් තමයි මම ගන්නෙ. ඊට පස්සේ එතෙන් සිට නැවත තිරස් රේඛාවක් ඇඳගෙන පපුව යට වට මිම්ම 4ට බෙදාගෙන ඒකට අඟල් 2මාරක් එකතු කරගෙන මේ රේඛාව මත අපි ලකුණු කරගමු. ඉතින් ඔයාලා දන්නවා අපි අපේ පපුවට සයිස් එකට අනුව මේ අපි ගන්න මේ හැම මිම්මක්ම වෙනස් වෙනවා. ඉතින් මේ ඩාර්ට්ස් වල පරතරය ඒ වගේම මේ ඩාර්ට්ස් වල පළල මේ හැම දෙයක්ම වෙනස් වෙන නිසා ඔයාලා හැම පතුරකම බ්ලොක් එක පහසුවෙන් ඔයාලගේ පොතක ලියාගෙන ඒ විදිහට පතුරුන් හදලා තියාගත්තොත් ඔයාලට පහසුවෙන් ඒ පිළිබඳව අවබෝධයක් වගේම ඔයාලගේ නිර්මාණ එලි දක්වන්න ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපේ මේ පපුව යට වට මිම්ම 4ට බෙදාගෙන අඟල් 2මාරක් එකතු කරගත්ත මේ ගාන මේ රේඛාව මත අපි ලකුණු කරගමු. අපිට එනවා අඟල් 10ක්. ඊට පස්සේ මේ අංශ ටික කැපෙන්න මේ විදිහට රේඛාවකින් අපි සම්බන්ධ කරගමු. දැන් අපි කරන්න යන්නේ අපේ ඩාට්ස් අතර පරතරය දෙකට බෙදාගෙන මේ විදිහට මේ රේඛාව මත ලකුණු කරගන්න එක.
ඉතින් සාමාන්‍යයෙන් පපුවට 34ක් තියෙන කෙනෙකුට ඩාස් ඩිස්ටන්ස් එක ඒ කියන්නේ ඩාර්ට්ස් අතර පරතරය අපිට එනවා අඟල් 7ක් හෝ අඟල් 7.5ක්. ඉතින් මම 7.5ක් තමයි මේ විදිහට ගන්නෙ. 7.5 මේ විදිහට මම ලකුණු කරගෙන 7.5 දෙකට බෙදාගෙන ලකුණු කරගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ පපුව වට මිම්මට මේ විදිහට අපි රේඛාව තියාගෙන අඟලක් පහලට අපි ලකුණු කර ගන්නවා අපේ උරහිසේ සිට පපුවේ උස දක්වා ගත්ත ඒ මිම්මෙන් මේ විදිහට අපි රේඛාවක් ඇඳගත්තනේ. එතෙන් සිට තමයි මේ අඟල පහලට දාගන්නේ. ඊට පස්සේ මේ ඩාර්ට්ස් වල පළල අඟල් 1යි කාලක් හිටින්නට මේ විදිහට ලකුණු කර ගන්න දෙපැත්තට. දැන් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ පේන විදිහට මේ රූල මේ විදිහට ඇන්ගල් එකේ තියාගෙන අඟල් 1.5ක් මේ ඩාර්ට්ස් අතර පරතරේ තියාගන්න. ඊට පස්සේ මේ අංශ ඩාර්ට් වලට ඉහළටත් පහළටත් අඟල බැගින් ලකුණු කරගන්න. දැන් අපි මේ විදිහට අංශ ඩාර්ට් එක නිර්මාණය කරගන්නවා. දැන් මම තව අඟල් භාගයක් ඉහළට දික් කරගෙන මෙතන මගේ අඟල චුට්ටක් මදි. ඒ නිසා තමයි මම චුට්ටක් හරියට මිම්ම ගත්තේ. මොකද මට 4න් 3ක් වගේ තමයි මෙතන ඇඳුනේ. ඒ නිසා තමයි මම ඒක පැහැදිලිව නැවතත් පළල් කරගත්තේ. දැන් මම අඟල් භාගයක් නැවත මගේ දකුණු අත පැත්තට ලකුණු කරගෙන මේ විදිහට මගේ අලුත් ඩාර්ට් එක ඇඳගත්තා. දැන් මේ විදිහට අඟලක් දකුණු පැත්තෙනුත් වම් පැත්තෙනුත් අපි ලකුණු කරගන්නවා. දැන් ඔයාලට පුළුවන් මේ විදිහට හැඩය නිර්මාණය කරගෙන අඟල් කාලක් මෙතනින් අපි ලකුණු කරගන්නවා. ඊට පස්සේ රූල පාවිච්චි කරගෙන මේ ඒ අංශයේ සිට මේ පහළ දක්වා මේ විදිහට රේඛාවක් ඇඳගන්න. දැන් අපේ විවරයේ පැත්තෙනුත් අපි ඩාර්ට් එක නිර්මාණය කරගමු. ඉතින් කලින් වගේම 1.5ක් මේ විදිහට ඩාර්ට්ස් අතර ඩිස්ටන්ස් එක තියාගන්න ඕනේ. දැන් අපි අඟල් භාගේ දෙපැත්තට ලකුණු කරගන්නවා. දැන් අපේ සාරි බ්ලවුස් එකට අවශ්‍ය සියලුම ඩාර්ට්ස් අපි නිර්මාණය කරගෙන ඉවරයි. දැන් අපිට තියෙනවා උරහිසේ සිට අපේ බ්ලවුස් එක දක්වා සම්පූර්ණ උස ලකුණු කරගන්න. ඉතින් එතෙන් සිට තමයි අපේ ඉන රේඛාව අපි නිර්මාණය කරගන්නේ. ඉතින් මේ මම මෙතනදී ලියාගත්තා පපුව 34ක් තියෙන කෙනෙකුට මේ බ්ලොක් එක හදන නිසා මම මේ විතර ලියාගත්තා. දැන් මට අවශ්‍ය මගේ බ්ලවුස් එකේ උස මම මේ විදිහට අරගෙන එතන අංශයක් ලකුණු කරලා එතෙන් සිට තිරස් රේඛාවක් ඇඳ ගන්නවා. ඒ රේඛාව මත මගේ ඉනමින්ම හතරට බෙදාගෙන මම මේ විදිහට ලකුණු කරගන්නවා. ඉතින් ඔයාලා පිටුපස්ස කොටස නිර්මාණය කරනකොට ඉනමින්ම හතරට බෙදාගෙන ඒකට ඩාට් වලට අඟලක් එකතු කරගන්න එක පැත්තකට. දැන් මෙතනදී ඔයාලා මේ බෙල්ට් එක කපනකොට මැද නැම්මක් ඇතිව කපන්න අමතක කරන්න එපා. දැන් මම මෙතනදී අඟල් 1.5ක් එකතු කරගන්නවා මගේ බෙල්ට් එකේ මෙහුම් වස් සඳහා. ඉතින් ඔයාලා දකිනවා මම ඊතරම මෙහුම් වස් වෙනම එකතු කරගන්නේ. ඔයාලට ඒ පිළිබඳව වඩාත් පැහැදිලි අවබෝධයක් ලබා ගන්න අවශ්‍ය නිසා. දැන් මම මෙතනදී අඟල් භාගයක් මගේ පහළ බෙල්ට් එකට ඉතින්ට ලකුණු කරගන්න. ඒ වගේම මේ වටේම අඟල් භාගයක් තියාගන්නවා. මේ අංශවලට අඟල් 1.5ක් ගන්නවා මම. ඔයාලට අඟලක් වුණත් ගන්න පුළුවන්, දෙකක් වුණත් ගන්න පුළුවන්. ඒක ඔයාලගේ කැමැත්ත පරිදි ඔයාලා තීරණය කරන්න. ඔයාලට තියෙන රෙදි ප්‍රමාණය අනුව ඔයාලට පුළුවන් තීරණය කරන්න අංශවලට අඟල් කීයක් ඔයාලා පාවිච්චි කරනවද කියලා. දැන් මගේ අත්කට
සඳහා මං අඟල් භාගයක් එකතු කරගන්නවා මේ විදිහට. ඒ වගේම කර සඳහා අඟල් කාලක් යොදා ගන්නවා. උරේ සඳහා අඟල් භාගයක් යොදා ගන්නවා. ඉතින් මේ විදිහට මගේ සාරි බ්ලවුස් එකේ ඉදිරිපස මම නිර්මාණය කරගෙන ඉවරයි. දැන් ඔයාලට පුළුවන් මේක ට්‍රේස් කරගෙන කපා ගන්න. ඉතින් ඔයාලා හැමතිස්සෙම මේ මූලික පතුරම බෙනුවම තියාගන්න ඩ්‍රාප් එකක් විදිහට. ඊට පස්සේ ඔයාලට මේක ට්‍රේස් කරගන්න පුළුවන්. මේක එකපාරම කපාගෙන ඉවත් කරගන්න එපා. මොකද ඔයාලට එතකොට මේ ලියාගත්ත මිමි ටික මේක නැති යන මේ නිසා හැමතිස්සෙම ඔයාලා මේක රෙද්ද මත කපන්න කලින් මේක වෙනම බ්ලොක් එකක් ට්‍රේස් කරලා කපාගෙන ඒක පාවිච්චිට ගන්න. මේක ඔයාලට පුළුවන් පරිස්සමෙන් තියාගන්න. දැන් මම මේ විදිහට වටේම ට්‍රේස් කරගෙන මේ බෙල්ට් එකයි මේ සාරි බ්ලවුස් එකේ බ්ලොක් එකේ ඉහළ කොටසයි වෙනම කපා ගන්නවා. ඉතින් ඔයාලා මේ විදිහට වටේම ට්‍රේස් කරගන්න. ඉතින් ඔයාලා දන්නවා මම කාබන් කොළ පාවිච්චි කරන්නේ නැහැ මගේ ඇඳුම් පතුරන් නිර්මාණය කරගන්නකොට. ඉතින් ඒ නිසා ඔයාලා මේක මහ ගන්නකොට පින් ටිකක් යොදාගෙන ඩාට් ලකුණු කරගන්න අමතක කරන්න එපා. මම ඉදිරියේදී ඔයාලට මේ පතුරන් ටික කියලා දුන්නාට පස්සේ එක එක ඩිසයින්ස් වලින් කොහොමද සාරි බ්ලවුස් නිර්මාණය කරගන්නේ කියලා දෙන. ඒ වගේම පාටි ෆ්‍රොක්ස් ගොඩාක් මොස්තර කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් තියෙන කාලය ගොඩාක් අඩු නිසා මම ගොඩාක් දුරට උත්සාහ කරන ඔයාලට පුළුවන් විදිහට ලැබෙන හැම වෙලාවකම වීඩියෝ එකක් අරන් එන්න. ඉතින් ඔයාලා මේ විදිහට ඩාට් ටිකත් පැහැදිලිව මාක් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට ඔයාලා මේ කොටස කොහොමද කරන්න කියලා දන්නවනම් ඔයාලට පුළුවන් වීඩියෝ එක ෆාස්ට් දාන්න. ඉතින් නොදන්න අයට බලා ගන්න පුළුවන්. දන්න අයට ෆාස්ට් දාන්න පුළුවන්. මෙතනදී මම බෙල්ට් එක කරනකොට මගේ කොලෙන් චුට්ටක් පහළට වෙන්න තමයි මම කරගන්නේ. මොකද බෙල්ට් එක වෙනම කරගන්න ඕනේ. ඉහළට මහුම් ආසිත් එක තමයි බෙල්ට් එක කරගන්නේ. ඒත් එක්කම මෙතනදී මම ඔයාලට දෙයක් මතක් කරන්න ඕනේ. ට්‍රිබල් කට් එහෙමත් නැත්නම් මේ ඩාට්ලස් සාරි බ්ලවුස් එක මේ පතුරම උපයෝග කරගෙන ඔයාලට පහසුවෙන්ම කරගන්න පුළුවන්. ඉතින් අද ඔයාලට බලා ගන්න පුළුවන් BD එකකින් කොහොමද ඕනෑම බ්‍රා කට් සාරි බ්ලවුස් බ්ලොක් එකක් උපයෝග කරගෙන ට්‍රිබල් කට් සාරි බ්ලවුස් එකක් නිර්මාණය කරගන්න කියලා. ඒ වීඩියෝ එක ඔයාලට අද බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක මම ඔයාලට දාන්නේ හෙට තමයි. දැන් මම මේ විදිහට ට්‍රේස් කරගත්ත මගේ පතුරම වටේම ඇඳ ගන්නවා. මම ඔයාලට වෙනම වීඩියෝ එකකින් කියලා දීලා තියෙනවා ට්‍රිබල් කට් සාරි බ්ලවුස් එකක් කොහොමද කපා ගන්න කියලා. ඒක දැනට මාස 10කට වගේ කලින්. ඉතින් මම ඔයාලට මේ අද බලා ගන්නට සලස්වන්නේ ගොඩක් පහසු ක්‍රමයකට ඕනෑම මිම්මකට හරියන විදිහට පහසුවෙන් මේ බ්‍රා කට් සාරි බ්ලවුස් එක උපයෝග කරගෙන කොහොමද ට්‍රිබල් කට් සාරි බ්ලවුස් එකක් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඒ වීඩියෝ එක ඔයාලා අනිවාර්යයෙන්ම බලන්න. ඉතින් මෙතනදී මම ඔයාලට අත කපා ගන්න විදිහ කියලා දෙන්නේ නැහැ. මොකද වැඩි වෙනසක් නැහැ. ඔයාලට මිමි ටික වෙනස් කරගන්නයි තියෙන්නේ. ඉතින් ඔයාලට මම දාලා තියෙනවා size 36 එකේ size 36 6 ඒ වගේම size 38 එකේ ඒ වීඩියෝ දෙකේම මම ඔයාලට දාලා තියෙන 3/4 ස්ලීව් එකක් කොහොමද කපා ගන්න කියලා. ඉතින් ඒ වීඩියෝ එකත් ඔයාලට බලලා දන්නේ නැත්නම් ඉගෙන ගන්න පුළුවන් ස්ලීව් එකක් කපා ගන්න විදිහ. ඒ වගේම chart එකක් දාලා තියෙනවා එක එක sizes වලට කොහොමද අපි මිමි හදාගන්නේ කියලා. මම ඉදිරියේදී තවදුරටත් ඔයාලට පැහැදිලි වෙන්න වෙන වෙනම sizes වලට එක එක වීඩියෝස් අරන් යන්න බලාපොරොත්තු වෙනවා. දැන් අපේ පිටිපස්ස කොටස තමයි අපි මේ නිර්මාණය කරගන්න. ඉතින් ඔයාලා දැක්කා උරහිස් සඳහා අඟල් 7කොත්, කර ගැඹුර සඳහා අඟලකොත්, කර පළල සඳහා අඟල් 2.4 ලකුණු කරගෙන අත්කට සඳහා අඟල් 7ක් පහළට දාලා ලකුණු කරගත්තා.
ඊට පස්සේ එතෙන් සිට තිරස් රේඛාවක් ඇඳගෙන අපි ඉදිරිපස වගේම මෙතනදී අපි ලකුණු කරගන්නේ අපි පපුව වට හරස් බිම තමයි. පපුව වට මිම්ම නෙමෙයි. මොකද මේක saree blouse එකක් නිසා අපි පපුව වට හරස් බිම මේ විදිහට ලකුණු කරගන්නවා. දැන් ඔයාලට පුළුවන් ඔයාලගේ blouse එකේ උස ලකුණු කරගන්න. ඉතින් ඔයාලට මම කලින් කිව්වා වගේ ඉදිරිපසට වඩා අඟල් දෙකක් මම අඩුවෙන් තමයි මගේ පිටිපස saree blouse එකේ උස ගන්නෙ. ඊට පස්සේ එතෙන් සිට මේ විදිහට තිරස් රේඛාවක් ඇඳලා ඔයාලට පුළුවන් ඉන හතරට බෙදාගෙන ඒකට අඟල් එකක් එකතු කරගෙන ඩාට් එක නිර්මාණය කරගන්න. ඉතින් මෙතනදී ඩාට් එකේ උස අපි තීරණය කරනකොට උරහිසේ සිට අපි දැන් ඉදිරිපස නිර්මාණය කරනකොට බස් පොයින්ට් එකට ගත්තේ අඟල් 10 මාරනේ. අපිට පිටුපසට ගන්න පුළුවන් අඟල් 9 මාරක් හෝ 9ක්. දැන් මම මේ විදිහට අත් කටේ සිට ඉන දක්වා රේඛාව සම්බන්ධ කරගත්තා. දැන් ඩාට්ස් අතර පරතරය ඔයාලට ගන්න පුළුවන් 3/4න් 3ක් හෝ 3/4ක් මේ විදිහට ලකුණු කරගෙන මේ උරහිසේ මුදුනේ සිට ඔයාලා බලන්න මම ටේප් එක කොහෙන්ද තියන්නේ කියලා. උරහිසේ මුදුනේ සිට තමයි මම මේ විදිහට අඟල් 9/4ක් ලකුණු කරගන්නේ. ඉතින් ගොඩක් අය වරද්දා ගන්න තැනක් තමයි මේ උරහිසේ සිට බස් පොයින්ට් එක දක්වා මිම්ම ගන්නකොට හැමතිස්සෙම උරහිසේ මුදුනම කොටස ඉඳලා තමයි අපේ බස් පොයින්ට් එකේ උස ගන්න ඕනේ අපි. ඒ නිසා ඔයාලා මේ මිමි ගන්නකොට හරියට ගන්න ඉගෙන ගන්න මම වීඩියෝ එකක් දාලා තියෙනවා ඔයාලට කොහොමද පහසුවෙන් මිමි ගන්න කියලා. ඉතින් ඒ වීඩියෝ එක බලන්න ඔයාලා පළමු වරට saree blouse එකක් හෝ යම් ඇඳුමක් නිර්මාණය කරගන්න කලින් හැමතිස්සෙම මුලින්ම ඉගෙන ගන්න ඕනේ ඔයාලා කොහොමද හරියට මිමි ගන්න කියලා. මොකද ඔයාලා මිමි හරියට ගත්තේ නැත්නම් ඔයාලා නිර්මාණය කරන පතුරම වැරදි වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මහන ඇඳුමත් වැරදෙනවා. ඊට පස්සේ රෙදි නාස්ති වෙනවා. ඉතින් ඒ නිසා මේ හැම දෙයක්ම බලක්වා ගන්න ඔයාලට පුළුවන් මුල සිට කොහොමද අපි මිමි ගන්නේ, මිමි ගණනය කරන්නේ කියලා පහසුවෙන් ඉගෙන ගන්න. ඉතින් ඔයාලට මුලින්ම කාලයක් යයි මේ දේවල් පැහැදිලිව අවබෝධ කරගන්න. හැබැයි ඊට පස්සේ ඔයාලට ගොඩාක් ඉක්මනින් හැම දෙයක්ම අවබෝධ කරගන්න ලේසි. මම මේ විදිහට මැහුම් වාසි තියා ගන්නවා. කරට අඟල් කාලයි, උරහිසට අඟල් භාගයයි, අත්කරට අඟල් භාගයයි, අංශවලට අඟල් 1/4ක් හෝ ඔයාලට ගන්න පුළුවන්. ඉදිරිපසට ගත්ත ගානම ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම පිටිපස්සත් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මම මේ කියලා දුන්න විදිහට මිමි ටික වෙනම ලියා ගන්න, ඒවා හදා ගන්න විදිහ ලියා ගන්න, පොතක් අරගෙන කොහොමද මේ මිමි ගණනය කරන විදිහ ලියා ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් පත්තර පිටු හරිය උපයෝගී කරගෙන බ්ලොක් හදාගෙන තියාගන්න. ඉතින් මේ දවස්වල රෙදි ගන්න අමාරු නිසා ඔයාලට පුළුවන් පතුරන් හදාගෙන තියාගන්න. ඉතින් හමුවෙමු නැවතත් ඔයාලා හැම දිනාටම වැදගත් වීඩියෝ එකකින්. Thank you so much for watching my video. Please don't forget to subscribe and like and share with others. See you with another valuable video. Till then, take care. Bye bye.